ආයුබෝවන් රසට කෑම YouTube channel එකත් සමගින් ඔබව සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. අද මම හදන්නේ රසවත් මාබල් කේක් එකක් තමයි. ඉතින් මේක හදන්න අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය ටික මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ඒ ටික ගන්න. ඉතින් එහෙනම් අපි බලමු පළවෙනි පියවර මොකක්ද කියලා. මුලින්ම යාළුවනේ මම මෙතන බටර් ග්‍රෑම් 125ක් මේ විදිහට බෝල් එකට දාගන්නවා. මම අද හදන්නේ ග්‍රෑම් 500 මාබල් කේක් එකක් තමයි. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් බටර් ටික හොඳින් බීට් කරගන්නවා ටිකක් වෙලා. ඉතින් ඔයාලට පුළුවන් කිලෝ එකක මාබල් කේක් එකක් හදනවා නම් මම මේ ගන්න අමුද්‍රව්‍ය වලම දෙගුණයක් කරගන්න. මේ විදිහට බටර් ටික හොඳට ක්‍රීම් එකක් වෙනකන් බීට් කරගන්න ඕනේ මුලින්ම. ඊළඟට යාළුවනේ මම සීනි ග්‍රෑම් 125ක් මෙතන ගන්නවා. ඒ සීනි ග්‍රෑම් 125න් මම කොටස් දෙකකට තමයි මුලින්ම සීනි ටික මේ විදිහට දාගන්නේ. මම මෙන්න මේ විදිහට වටේත් පිරිසිදු කරගෙන නැවතත් බීට් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ලොකු කැට සීනි ගන්නවා නම් ටිකක් බ්ලෙන්ඩ් කරලා ගන්න. මම මෙන්න මේ විදිහට ඉතිරි සීනි ටිකක් දාලා හොඳින් බීට් කරගත්තා. ඊට පස්සේ අපි යොදා ගන්න බිත්තර දෙකකින් එක බිත්තරයක් මම මෙන්න මේ විදිහට මුලින්ම දාලා විනාඩියක් විතර හොඳින් බීට් කරගන්න ඕනේ. දැන් මම මේ විදිහට වටේ ටිකත් නැවත පිරිසිදු කරගෙන හොඳින් බීට් කරගන්නවා. ඉතින් යාළුවනේ බිත්තර ගනිද්දි ඔයගොල්ලෝ වෙනමම භාජනයකට බිත්තර කඩලා දාන්න. මේ විදිහට හොඳට ක්‍රීම් එකක් වුණාට පස්සේ මම ඔන්න ඊළඟ බිත්තරෙත් මේ විදිහට දාගන්නවා. නැවතත් යාළුවනේ මිශ්‍රණය හොඳින් බීට් කරගන්න ඕනේ. සීනි ටික හොඳින් දිය වෙනකන් ඕගොල්ලෝ මේක ක්‍රීම් එකක් වගේ වෙනකන් හොඳින් බීට් කරගන්න. ඉතින් මෙතනදී මතක් කරන්න ඕනේ අපේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් අපිව subscribe කරන්නත් වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. දැන් මෙන්න මේ විදිහට හොඳින් බීට් වුණාට පස්සේ මම වැනිලා තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්නවා. දැන් නැවතත් බීට් කරගමු යාළුවනේ. මම මෙන්න මේ විදිහට හොඳට ක්‍රීම් එකක් වෙනකම් මේක බීට් කරගන්නවා. දැන් නැවතත් මම මේ විදිහට වටේ ටික පිරිසිදු කරගන්නවා. දැන් යාළුවනේ මම මේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් සීනි ටිකත් හොඳින් බීට් වෙලා තමයි තියෙන්නේ. ඊළඟට තියෙන අපිට පිටි මිශ්‍රණය දාගන්න. මම මෙතන යාළුවනේ පිටි ග්‍රෑම් 125කට බේකින් පවුඩර් තේ හැන්දක් දාලා හොඳට පිටි ටික හලාගෙන තමයි තියෙන්නේ. දැන් මම පිටි ටික මෙන්න මේ විදිහට දාලා කලවම් කරගන්නවා. ඉතින් යාළුවනේ පිටි දැම්මට පස්සේ ඔයගොල්ලෝ බීටර් එකෙන් බීට් කරන්න යන්න එපා. මේ විදිහට මිශ්‍රණෙත් එක්ක කලවම් කරගන්න තමයි ඕනේ. දැන් මම තව පිටි මේස හැඳි දෙකක් මේ විදිහට දාගන්නවා. දැන් යාළුවනේ මම මේකට කිරි තේ හැඳි දෙකක් යොදා ගන්නවා. මම මෙතන දාන යාළුවනේ පිටි කිරි තමයි. ඔයාලා ළඟ ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් දා ගන්න පුළුවන්. දැන් මම නැවත මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්නවා. පිටි ටික දාලා තමයි යාළුවනේ කලවම් කරගන්න ඕනේ. එතකොට කැට ගතිය හිටින්නේ නැතුව හොඳට මිශ්‍රණය හැදෙනවා. දැන් මම මේ විදිහට තව පිටි මේස හැඳි දෙකක් දාලා කිරිත් තේ හැඳි දෙකක් නැවත මෙන්න මේ විදිහට දාලා හොඳින් කලවම් කරගන්නවා. අනිවාර්යයෙන්ම යාළුවනේ ඔයාලත් මේ මාබල් කේක් එක හදලා බලන්න. හරිම රසවත්. දැන් මම මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගත්තා. දැන් නැවතත් පිටි ටික මේ විදිහට දාලා කිරි ටිකකුත් මෙන්න මේ විදිහට දාලා හොඳින් කලවම් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයගලන්ට මතක් කරන්න ඕන මෙතනදී පිටි කිරි ගන්නකොට ඔයගොල්ලෝ රස්නේ පිටින් පිටි කිරි දාන්න එපා. හොඟක් නිවුනට පස්සේ තමයි දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට මම තව කිරි තේ හැඳි තුනක් එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. මොකද අපේ පිටි මිශ්‍රණය ගොඩක් ඝන ගතියකට තියෙන්න බෑ. සාමාන්‍ය ගානකට මේක වැක්කිරෙන පදමට තමයි තියෙන්න ඕනේ. දැන් යාළුවනේ මම හදාගත්ත මේ මිශ්‍රණයෙන් හරි භාගයක් තවත් භාජනයකට මේ විදිහට දාගන්නවා. ඉතින් මම ඒකට කොකෝ පවුඩර් මේස හැඳි දෙකක ප්‍රමාණයක් එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගත්තා. දැන් තව කිරි තේ හැඳි දෙකක් මේ විදිහට දාලා හොඳින් මේ මිශ්‍රණය කලවම් කරගන්නවා. මොකද කොකෝ පවුඩර් දැම්මට පස්සේ ටිකක් මේ ටික ඝන වෙන්න බලන හින්දා තමයි මේ විදිහට කිරි ටිකක් දාගන්නේ. මෙන්න මේ විදිහට
තියෙන්න ඕනේ. දැන් යාළුවනේ මම මෙන්න මේ විදිහට දෙකම හදන් තමයි තියෙන්නේ. මම යාළුවනේ කලින්ම කේක් කටි ලෑස්ති කරගත්තා. දැන් මම කේකට මෙන්න මේ විදිහට සුදු මිශ්‍රණයෙන් ටිකක් මුලින්ම දාගන්නවා. දැන් මේක රවුමක් විදිහට මම හැන්දෙන් හදා ගන්නවා. දැන් ඒකටම චොක්ලට් මිශ්‍රණය මෙන්න මේ විදිහට උඩින් දාගන්න ඕනේ. උඩින් මේ විදිහට දාලා හිමීට ඒකත් මේ විදිහට හැන්දෙන් හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට එකක් උඩ එකක් පරිස්සමට ඕගොල්ලෝ දාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට ලස්සනට හැඩේ ගන්න පුළුවන් මාබල් කේක් එකේ. මෙන්න මේ විදිහට ටික ටික හිමීට දාගන්න ඕනේ. ඉතින් යාළුවනේ අනිවාර්යෙන්ම අපේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මම යාළුවනේ මේ විදියට ඔක්කොම ටික මිශ්‍රණය දාගන්නවා. දැන් යාළුවනේ මේ විදිහට මම ඔක්කොම දාගත්තා. දැන් හිමීට මේ මිශ්‍රණය පොඩ්ඩක් තැටිය හැම පැත්තටම යන විදිහට මම අතින් මෙන්න මේව කරගන්නවා. වැඩි ඕගොල්ලෝ මුකුත් කරන්න යන්න එපා. එතකොට ඕගොල්ලෝ හදාගත්තු ලස්සන හැඩේ නැති වෙන්න පුළුවන්. දැන් මම මේ විදිහට ඉරටුවක් අරගෙන මෙන්න මේ විදිහට කේක් එකේ හැඩයක් ඇඳ ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට කැමති ලස්සන හැඩයක් මෙතනදී ඇඳ ගන්න පුළුවන් කේක් එකේ. මෙන්න මේ විදිහට මම ලස්සනට හැඩ හදා ගන්නවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ කේක් එක බේක් කරගන්න ඕනේ සෙල්සියස් අංශක 180ට විනාඩි 35ක් තමයි උඩ යටයි දෙකම බේක් වෙන විදියට මේක දාගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට තමයි මම හැඩය ඇඳගත්තේ යාළුවනේ. දැන් මම බේක් කරාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්නම් කේක් එක කොහොමද කියලා. මේ තියෙන යාළුවනේ මම හදාගත්තු කේක් එක. බලන්න හරිම ලස්සනට තියෙනවා. ඉතින් මම මේ විදිහට වටේ ටිකක් බුරුල් කරලා තැටියෙන් එළියට ගන්නවා. මම ඔයාලට පෙන්නන්නම් කේක් එක මොන වගේද කියලා. මෙන්න මේ විදිහට දැන් මම තැටියෙන් එළියට ගත්තා යාළුවනේ. දැන් මම ඔයාලට කපලා පෙන්නන්නම් කේක් එකේ ලස්සනට හැඩේ තියෙන විදිය. ඉතින් ඔයගොල්ලන්ට පහසුවෙන් මේ විදිහට මාබල් කේක් එකක් ලස්සනට හදා ගන්න පුළුවන්. චොකලට් වෙනකොට ඔයගොල්ලන්ට වෙන වර්ණයක් දාලා වුණත් මේ විදිහට ලස්සනට කේක් එක පාට දෙකකින් හදා ගන්න පුළුවන්. මේ බලන්න හරිම ලස්සනට තියෙනව නේද යාළුවනේ. ඉතින් සමහරක් අය මේ කේක් එකට කියනවා සීබ්‍රා කේක් කියලා. ඒ සීබ්‍රාගේ හැඩේ තියෙන හින්දා තමයි මේ විදිහට ලස්සනට සුදුයි චොක්ලට් පාටයි තියෙන නිසා තමයි එහෙම කියන්නේ. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. හරිම රසයි. අදට අපි ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.